හායි ළමයි, කොහොමද ඔයාලට? ඔන්න අද මං අරන් ආවා අපේ සේල් එකේ වීඩියෝ එක. ඉතින් ගේන්න චුට්ටක් පරක් වුණා. එන්නකෝ අපේ සේල් එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න. ඉතින් අපේ සේල් එක තියෙන්නේ ලියන්වල හන්දියේම තමයි ඔයාලට හොයාගන්න ලේසි. මං මේ පෙන්නන්නේ ඔයාලට පොප්කෝන් ටී-ෂර්ට් එක සහ 690 තනි ප්ලේන් ටී-ෂර්ට් එක. මං මේක ඔන්ලයින් දාලා තිබ්බා. තව බොහොම පොඩි ප්‍රමාණයක් තමයි ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඕඩර් කරන්න පුළුවන්. කලර්ස් ටිකක් තියෙනවා. මෙන්න මේ කලර්ස් ටික තමයි ඉතුරු වෙලා තියෙන්නේ. පොප්කෝන් ටී-ෂර්ට් එකේ තව පහක් වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට ඕඩර් කරගන්න පුළුවන්. ක්‍රොප් ටොප් එකක් තාම තියෙනවා. ඊළඟට මම මේ පෙන්නන බතික් ගවුම. ඉතින් මේක රුපියල් 1000ට 1200ට ඩිසයින් දෙකකින් ඇවිල්ලා තියෙනවා එක එක කලර්ස් වලින්. මේ නයිටියක්. ඒ වගේම ඒක රුපියල් 550ක් වෙන්නේ. මෙන්න මේ ෆ්‍රොක් එක ඔයාලට මතක ඇති මම කලින් ඔන්ලයින් දාලා තිබ්බා. ඉතින් මේ ඉතුරු වෙලා තියෙන ස්ටොක් එක. ඉතින් මේකත් රුපියල් 1500කට තමයි මම දාලා තිබ්බේ. දැන් රුපියල් 1000කට දෙනවා. මෙන්න මේ මල් හතර තියෙන ෆ්‍රොක් එක ගොඩාක් කට්ටිය ගත්ත එකක්. ඒකෙත් තව ගවුම් පහක් විතර ඉතුරු වෙලා තියෙනවා. ඒ ටිකත් 1300ට මම දාලා තිබ්බේ රුපියල් 1000කට දෙනවා. මෙන්න මේ බතික් ගවුම් මේවා නම් දැන් ඉවරයි ළමයි. මම මේ වීඩියෝ එක ඉවර වෙන්න කලින් ගත්තේ. නමුත් වොයිස් එක දෙන්න වෙන්නේ අද තමයි. වොයිස් එක දෙන්න පටන් ගත්තේ අද. ඉතින් ඒ නිසා ඒ ෆ්‍රොක්ස් ටික නම් ඉවරයි. ඒ බතික් ටික ඒවා රුපියල් 800ට ගියේ ඒවා. ඒ වගේම මෙන්න මේ ටී-ෂර්ට් එක මං ඔයාලට කියන්න ඕනේ. මේකේ කලර්ස් ටිකක් තියෙනවා අපි ගාව. ලස්සන ප්‍රින්ටඩ් ටී-ෂර්ට් එකක්. මෙන්න මේ බ්ලවුස් පොප්කෝන් බ්ලවුස් එකක් හරිම ලස්සනයි. රුපියල් 800ක් වෙන්නේ සුදු කළු දෙකෙන් තමයි තියෙන්නේ. ඒත් එක්කම මෙන්න මේ වගේ එක එක පාටි ෆ්‍රොක්ස් වගේකුත් තියෙනවා අපි ගාව. මේ තියෙන්නේ අපේ අලුත් 590 ඩිසයින් ටික. ඉතින් අලුත් ගවුන් ටික 590. ඔයාලට ඒවත් ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන්. ඔක්කොම මම දාලා තියෙනවා. මේ තියෙන්නේ ක්‍රොප් ටොප් රුපියල් හැම එකක්ම රුපියල් 500යි. ඉතින් ඒත් එක්කම කියන්න ඕනේ අපේ මෙන්න මේ වගේ පාටි ෆ්‍රොක්ස් වගයක් තියෙනවා. හැබැයි මේ එකකින් හැම එකකින්ම එකයි තියෙන්නේ. රුපියල් 600ට 500ට මෙන්න මේ වගේ බ්ලවුස් රුපියල් 600ට මෙන්න මේ වගේ ස්කර්ට් රුපියල් 600ට 800ට ඒ වගේ ගණන් වලට තියෙනවා. ඒත් එක්ක මෙන්න මේ ක්‍රොප් ටොප් එක මේවා හරි ලස්සනයි. හරි ලස්සන කලර්ස් දෙකක් තමයි ඒ දෙකටත් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ පෙන්නනවටත් වඩා ඔයා ඇවිල්ලා ගන්න පුළුවන් නම් තමයි ගොඩක් හොඳ. මොකද ඔයාට ඩෙලිවරි ගාණක් ඇඩ් වෙන්නෙත් නෑනේ එතකොට. ඉතින් අපේ අවට ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ සේල් එකට ඇවිල්ලා මේ වගේ ලස්සන ලස්සන ගවුම් එක එක දේවල් අඩුවට ගොඩාක් අඩුවට ඔයාට ගන්න පුළුවන්. මෙන්න මේ වගේ පාටි ෆ්‍රොක්ස් තියෙනවා. ඒත් එක්කම බෙඩ් ෂීට්, ටවල්, බතික් සරම්, සර්වියට් මේ හැම දේම අපේ සේල් එකට දාලා තියෙන්නේ. අන්න ඔය විදිහට තමයි අපේ මේ පුංචි සේල් එක පුංචි වුණාට ලොකු.